Tarunia Online. Subur di dia deh. Ikat tuh ini Tarunia Online band band program mereka tikka. Ada ring hemo ma. Subur di dia deh ma. Pilih kan no. I born kila. Ada mama tikka. Eh apa itu ini Shilpia. Dengan itu band sama aja gitu. Nevi. Namun khandaian sangeet sastra yara prasangga vedika aveli mahan prasangga vedika avara tamai ou gayakek bawata patthenne athara mahu dan ithama janapriya gayakek me gayakaya nikamma gayakekut nevey charithanga gayakek kiwoth thamai mama hari me tamai jolisiya oya atta jolisiya aibowa atta jolisiya dil hema atta jolisiya de kiyala hanne dan jolisiya la da obathuma api malli kiyala katha karanne ko ow Mito kota mihir mali wa tarunia wedak karna mang wadi wiskara ni yang wedak karan ni mega wisai sing honda ya pe Sri Lanka di sanggi tekan na ya wali puluhan nam mali mei kere inno ape tawa prawina te tiena honda jana pri gai ko sama api dagin ni neti ya la pudam mo kara kamut kilo mam mata kara mang ikat kian na ngat tara ma jolis iya na tan chando ya pe adri ting ata ma jolis iya ni Dalamnya indah dana, mangai kayak ini prasnya itu mangai enna. Atta jolisia kaya bila, atta mah jolisia dek iyalah mama hau prasnya itu mau tahu tiket kengen apa. Jandoya kata kerana langgadi kata kerana mata wish kerana apa programnya kita. Jandoya apa programnya ke rasi ke. Saha mata me programnya ke improve kerja nana. Atta ramu wati nara, atta ramu lagi wati nana upadis tiket ku dina, karena karena tiket dina. Upadesanu, api istirahat. Upadesanu illi makre. Illi makre. Upad, ek mana upadesa? Mana upadesa? Kaya. Ek mana upadesa? Kita re bar agatta. Ek upadesa. Upades ganana waktu bagai. Mungkin mata E T K ikut kerja agatta. Me program me kita sar tak kaya. Itu pas se, tamai dah. Chandu aja kaya ni. Khanda am sanggi te sestre harawa. Mau chandu aja kaya. Chandu aja kaya. Tengah program me keran nih di. Mungkin khanda am sanggi te sestre harawa. Oya awa kila godak kaya dani neh. Nah, ini sa, ini program mereka apa yang karena sangeet sesuai pilih bandar mana, yang ni, ini hindu tamai, adem itu ni indah agak tu, ready itu. Karena kita keran dengan sangeet karena mula hitiannya kipe kami dia. Kipe. Awas anda tamai galasi sangeet karena. Api hitian saya mata keru. Mama blue shine kila api ma, bijak jaran band keli itu, tawa Kamal Biam bila, ya gulu api bisir lagi, ya ini pasal Shilpa kira sangeet karena ama, api itu ayat tekam api. Shilpa kira, dia kerana ni dinding arthik getalu prasna dinding asada kandar ni daru tu naga, apa daru yang punji. Waktu tu mana, apa band ni blue shine band ni kan dawa, me Ajit Galaxis ni, dekkal arida. Ajit pergi. Ajit Galaxis kira kira, kau mari mangkian kira, mana katakan lah, ekar join no. Itu ni pasal jana jolisiya hiti ya, netu ane me. Namun terharga karya baru sangeet kan dah, mah Galaxis. Iku tour kan dia. Iri pas setika kali aku home inna terus itu band dekeng ibat tu ha. Ibat tu nak kita dekul kata awalnya sangeet kan dah. Roy mata kerang. Hei ibat kelat Priyan, ibat kelat ibat unad. Hei sahodra. Ibat kelat. Ibat kela. Kela. Hei. Kela kian ni ting mahitan ni ting mage mokkari. Adu pa adu. Paud kelak dia ni mah segin petto ho. Samar bit. Muka aku hewa lagi muka, tapi mang part time macam ni, rohi ke watak balang hitiya. Mang gowi ek, jangan tu gowi tengkar. Naya kerana kita ini mang ambil gowi ada lah, gowi tengkar lo, kau mula lassan ke watak khatul dek. Ti mama arah, ini tamat orang mada daru tu nanti kini piye kerana mang hatta kata. Ada ekat perasaan aku na, ini ting ekat luku perasaan aku na, itu pas mati kau cang dulu, macam rohi ke, barang macam outdoor show di tera wedding ni lewat lagi, na orang kaman na ke mang itu ber, band ke member ke ni ni ni. Lepas itu, ayatnya mai muna, mai muna, kemeten sih. Itu pasal tiga belak, tiga kali kumpulan. Hebat ini, matu ayatnya tu lah. Dancing luke bodoh. Patrick dalpo dah tu punjul lagi tak? Wedi itu kan manusia, itu kau tu saman naya, saman sih lah. Macam siapa kata antara dekala show dulu lah. Itu orang galaxy sih, ding hiti ada siapa? Oh, ini galaxy siapa tu mereka? Siapa mereka tu deh? Siapa kat sini tu mereka? Hindu kene kau kat sini siapa? Ini amat terus mama Hindu kita band session ni ke? Tahu cari tu bagai tu mana mandu budhi kita ruik kau gino? Band session ni ke di? Macam band kita matak kena kau? Tu mata Priyanta naal. Ti mage sao? Eh, okom. Hendai Priyanta mana kau ambil stage kita wambotu gitu? Kau okey di band kita pindah di kibu Hindu. Kita ek mama 6-8 kerla. Priyanta nama kau kiri pas singin ni.
ප්‍රියන්ත කිව්වා ඉතින් කොහොමද හල් පිටයි මට ওই අතරතුර අනවුස් කරලා සීයා හොතයි කියලා ඔගියා ඊට සෙට් කළා. ඔගේ අද ජීවතුන් අතර නේ හොඳ රත්තරන් මිනිස්සු හල් පිටයි ඒතර ওই අතරතුර ඩෙන්සිල් මම ඉඳද්දි ෂෝ එකේදී මට හම්බ වුණා මේ ප්‍රියන්ත විජේසිංහ සිරස. කම්බනේල් කිව්වනේ. හමන්නේ අපේ එහෙම ප්‍රශ්නයක්. ඔව් සිරස මේ ප්‍රියන්ත මගේ සහෝදරය කමතක් කරන්න බෑ. කැලුම් මං ගැන කියලා අපි කැලුම් ශ්‍රීමාල්ලා. දුර කතාවක් ඊට පස්සේ තමයි මට ගොවරෙන් මචං අපේ ෂෝ එකක් තියෙනවා කියලා සිරස. ඒකෙන් පස්සේ මුළු රටම දැක්ක ජුලසියව. අපි දැන් ගැලසිස් බෑන්ඩ් එකත් එක්ක මම සිංගලේ. ගැලසිස් බෑන්ඩ් එක බෑන්ඩ් දෙකක් ගැහුවේ. පතානේ බෑන්ඩ් එක සංගීත් ලගේ. මොකද සංගීත් තියන්නේ අපේ සනිදප්. නෑ ඒ සංගීත් සංගීත් වික්‍රමසිංහ. සිහශක්. ඔව් සිහශක් තියෙනවා. ඒ බෑන්ඩ් එකත් එක්ක මතක් කරන ඒක දැන් ජනප්‍රිය වුණා. ওই අතරතුර කැසට් එක මගේ දැන් මාව දැන් මම ස්ටේජ් නගින ජොලිසිය කියලා. නගින අතරතුර මොකක් හරි වෙනවා. මට තේරෙනවා ඉතින් අපි බෑන්ඩ් ෆීල් එකේ හිටියනේ මට ඊට පස්සේ හල් පිටයි කතාලක කැසට් එක කලි නැද්ද? නෑනේ. ඔගේ එන සෙට් වුණා අර ස්ටේජ් එකේ කිව්ව සින්දු වයද්දුන ඔගේ අය කරම දුවා. කලා එකෙන් පස්සේ මම ගමහින් ගහුදු බෑන්ඩ් එක බැක් කරන්න. මම කෝ හිටපු බෑන්ඩ් එක අන්තිමට ගැලැක්සිස්. ගැලැක්සිස් ගමගේ මේ ගැලැක්සිස් බෑන්ඩ් එකේ කට්ටිය හොඳට ඒක මම නිකන් මෙලඩිය දෙනවා විතරයි ප්‍රියන්තලකට කියලා එයා කෝඩ්ස් දාලා ඔක්කොම කරලා කට්ටිය බෙදාගන්න. හැබැයි ඒක මතක් කරන්න ඕන දෙයක් තියෙනවා. මම ඔගියන් විශේෂයෙන් ඉන්න ඔගේ මට මම ආසයි. මම කියන මේ හඳ මාමා සින්දුව මම ඔක්කොම ලියලා තනුව ඔක්කොම මගේ මට ඕන මේක උඩ එක්කියා. තම්මැට්ට හේවිසි. කියද එයා ඔක්කොම දුන්නා. බෙන්ජෝ ඇන්තනි සුරේන්ද්‍ර. සින්දු කීපෙක් පුරා. ඊට පස්සේ මහින්ද වන්දනාගේ ෆුල් ලීඩ් ගැනුවේ. අමතක කරන්න බෑ. ඔගේ නිසාමයි ඔගේ වෙනින් ඇවිල්ලා මට සුබපැතුවා මම හුදා අනාගතයක් කියලා. තව අපි වරකවුණු මේ පුතා අපි ජන ඇවිල්ලා ෆුල් හේවිසි තම්මැට්ට උඩැක්කි ඩොල්කි ඔක්කොම ගැව්වා. තව මේ තව අපි අතර ඊ පෙර දාන්ත්‍රා වුණා ඩොල්කි චමින්ද නිශාන්ත ඒ කට්ටිය අතර ගැලසිස් බෑන්ඩ් එකේ ඉස්තුරි කරනවා. ඒකෙන් පස්සේ ඉතින් දෙයියන් විහිදා කැසට් එක අරගෙන පස්සේ ඊට පස්සේ තමයි ජොලිසිය සුපතල වෙන්නේ. සුපතල වෙන්නේ. ලංකාවෙත් පිටරට වෙසෙන් ලාංකික කෙනෙකුත් අතර අතිශය සුපතල වෙනවා. ජොලිසිය නිරුපද්‍රිතව හිටියානේ ජොලිසිය. ඊට පස්සේ පැටව ගහන්න ගත්තේ කොයි ගහන. මම ඒක අර මම අර අර අහපු ප්‍රශ්නේ තමයි මේ දැන්. පැටව ගහන්න කියන්නේ මම දන්නේ නැහැනේ. මට ඉතින් එතකොට මේ අපි සෙල් මේ මොබයිල් ආපු කාලේ හෙලෝ ජොලිසියර් කතාන්නේ කොහෙද ෂෝ තියෙන්නේ මං සංචාරක වෙලින්දින් ආ ඉතින් මං දන්නේ සංචාරක වෙලින්දින් නා ටෝපි චොක්ලට් එක අපේ දරුවෝට මං කව මේ මල්ලි කොහෙද කොහෙද තියෙන්නේ මං කියන මට ගොඩක් දුර පළාත් වල තියෙන්නේ ෂෝ වලට ඉතින් මං එහෙ ෂෝ එක කියද්දී ආගෙන හරි හරි අපි රසිකයෝ කියලා ඉතරයි එහෙනම් උන් තමයි ඊට පස්සේ ෂෝ එක ගන්න කොහෙද තව තැනක මම එහෙනේ මම මයියංගනේ මට ඉන්න බෑනේ කටුනායකට නෑ කටුනායක නම් බැස්සේ නැහැ ඒගොල්ලෝ ගොඩක් මේ පළාත නෝන ගත්තේ හැමතැනම ජොලිසියලා දිගට හරහට පස්සේ නඩුවක් දැම්මා බුද්ධිමේ දේවල් කන්න දැන් හතර දෙනෙක් අහු වුණා කියලා අහු වුණොත් අප නැ අවුරුදු දෙකක් කිරේ එහෙනම් තහනමක් තහනමක් තියාවේ දැන් තවත් ඉන්නවා ඒ දැන් මම අහන්නේ තාමත් ඉන්නවා නේද ඉන්නවනේ දැන් ඉන්නේ කොහොමද දන්නවද ඉස්සෙල්ලා ජොලිසිය කියලා නගිනවා නඩුවෙන් පස්සේ මම නම් කියන්නේ නැහැ ඒක තමයි මට පාඩු අර 100 මේ 100 මේ 100 මේ 100 මේ 100 මේ මෑතකදී ජොලිසියේ කටවුට් එකේ ෆොටෝ එක තියෙන පොලිසිය මහත්තයෙන් මට කතාල්ලකෝ ආ ජොලිසිය ඉන්න අපේ පොලිසිය ස්ටාෆ් එක දැකලා නැහැ ඔයාව ඇවිල්ලා අපි උජොලියක් දාලා යමු අපේ ස්ටාෆ් එකත් එක්ක මම කවද දහවල් දවස් මම ගෙදරනේ මට ෂෝ නැහැ දා ඇයි නැත්ද මේ තියෙන්නේ මේ කාටකස්ද කියලා ෂෝ එකක් ඔයා මේ කටවුට් මං කිව්වා අපේ යාළුවෙක් කියලා බැලින්නම් හොර 100කනේ දැන් මේ ළඟදී ගත්තම නා කටවුට් එක දාලා ජොලිසියා යටින් දාලා දෙනවා වයම ජොලිසියා නෑ කවන්නේ මේ මම තව අවුරුදු 5ක් 6ක් තව සින්දු කිය ෂෝ තිබුණා ඔව් ජීවත් වෙන්නේ මේකෙන් ඔව් දැන් ඔබතුමාට තිබුණා මෙතෙන් 400 කෙනෙක් ගියේ හැබැයි කෙනා හොඳ මීටරට තවත් මේ ඔයගේ මේ තරුණයා ජනප්‍රියද ඒතර මම බයින්නෝනේ ඔයාලට මේ මොකද ඔච්චර ජනප්‍රිය කෙනෙක් මේ හොරෙක්ව කෙනායි කියලා තරුණයාට එහෙම කරන්න අවශ්‍යතාවයක් නැහැ අපි තරුණයා හැම තිස්සෙම අපි දෙන්නේ හොඳම දේ තමයි අපේ පාඩකෙින්ද මේ ප්‍රශ්නේ තියෙන නිසාම තමයි අද ජන්දේව ඉන්දවගේ මේ ප්‍රශ්නේ පිළිබඳව මම කතා කරන්නේ. ඒකයි මම ස්ටුඩියෝ එකේ. දැන් ජොලිසිය ඔය කැරක්ටර්ස් තම බිහිවි මාරා. ජන්දේවට ප්‍රශ්න තියලා නැත්ද? ප්‍රශ්න ගොඩක්. ප්‍රශ්න කියන්නේ ඔය සමහර විදේශ රටවල ස්ටේජ් එකේදී වගේ. ඔය ස්ටේජ් එක කොහෙද? එංගලන්තේ.
show එකේ සින්දු කියන්නේ සාරාන්ගේ කතන්දරේට ඉස්සලා අපි ලංකාවට තව ඒ show නවත්තලා show නවත්තලා show තිබුණේ නැහැ බෑපම් බෑපම් අපි හොරසිය බලන්න මේ ටිකට් අරන් ආවේ හොරසිය තේ නිවේදකල් මම මොකද්ද මේක තේරෙන්නේ මුන් කෑ ගන්න ළඟට වෙල මේ ගහන්න මරන්නේ මට්ටම පස්සේ බැලින්න මේ උන්ගේ හිතේ ලන්ඩන් වලත් ඉන්න 100 කෙනෙක් අපි ආඩම්බර අපේ ගොල්ලෙක් අවශ්‍ය නැහැ බ්‍රාන්චස් ඉතාලියෙත් ඉන්නවා නගර 4 6ක විතර මම දන්නවා ඔය ටික දාලා ආයතනයක් පිටවලා යන ෂෝ වලින් පොඩි පොඩි කමිෂන් ගත්තා නම් ඒ චන්දරයට මගෙන් කමිෂන් ගන්න මට සමහරු කෝල් කරලා කියනවා ඇයි කිව්වට මොකද වෙන්නේ ඇයි මොනව කරන්නේ එහෙමත් ඉන්නවා අපරාධ කියන්න බෑ දැන් අපි නම් ප්‍රවීණෙක් දැකිද්දී ඔයාලා වුණත් කලාකරුවන්ට ගරු කිරීමක් හැටියට සියලු දෙනාට සංගීත කණ්ඩායම නිවේදකෙන්ද අපිට කතා කරන ශෛලිය එහෙම නැහැ දැන් අපි සාමාන්‍ය ප්‍රවීණ ශිල්පියෙක්ගේ කලාකරකෙක්ගේ නැගිටලා ෆොටෝ දෙනවා සමහරට මම වේලසින ෂෝ ගොඩක් තිබුණා එතන කියන්න යන අවස්ථාවේ ප්‍රවීණෙක් හිටුම මම කිව්ලා මම වැඩක් තියෙනවා කියලා අපි මම ශීල වෙනවා ඒව නැහැ දැන් කට්ටිය හැබැයි 100 යන්න මේ ගොඩක් දෙන ඇටැක් එකට එන්න බොහෝ අය එහෙම තමයි ඔව් හැබැයි වැඩි දුර යන්න බෑ ඉතින් අලන්න සදාචාරය දන්නේ නැහැ නීතිය දන්නේ නැහැ ඒ කිසිම දෙයක් නොදන්නා මේ තරුණ ළමයිද මේ තරුණ ළමයි දැන් අර 100 කියන්නේ අවුරුදු 20 25 ඒගොල්ලෝ තමයි නේ මේ තරුණ අය සියලුම දේ. තව වැඩක් වුණා ඒක සිරස ෂෝ එකක්. මම දැන් සින්දු කියන ස්ටේජ් එක ළඟට යද්දී මට කොහෙද මතක නැහැ. ප්‍රියන්තසේ විදේශෙන් කිව්වා. ඊළඟට මොබජන් කියලා මම එතෙන්ට එද්දී කෑ ගහනවා අර සිකියුරිටි එක දාලා තියෙනවා එහා පැත්තේ. ඒ ජොලියා කියන්නේ පිට වෙන මම කිව්වා එන්න දෙන්න. මම කිව්වා එන්න කියලා සිකියුරිටි එක ළඟට ඉදින් මම සුරුට්ටුවක් කරගෙන ආවා. ඒ දෙයත් මට ගාව ෂොට් එකක් නැගිට ඉස්සලා කිව්වා මම ජීවිතේ ස්මෝක් කරලා නැහැ වල්ලියෙන් තරම මත්තෙන් පොඩි යම්ම ගන්නවා කොල්ලව රවිලා මම දන්නවා කවුරුත් දන්නවා මම කවුද කොම්බද්ද කොයි වගේ වැඩ කළේ ඇයි මං එදා ගැහුවේ යන්න කීදී ඇයි මං එදා ගැහුවේ යන්න කීදී ඒ කියන්නේ ගාව එකක් ඉන්න තියෙනවා ඒ වැඩත් මගේ account එකට එන්නේ ඒ වරද ඒව එනවා කියන්නේ ඔවුන් කරන වැරදි ඔක්කොම ඔයාගේ account එකට තමයි යන්නේ තව තව දේවල් තියෙනවා දැන් මේගොල්ලෝ ගායනා කරන්නේ ඔයාගේ original සින්දුනේ ඔව් මගේ හඬ මගේ මූණ දාලා හරි ඒ කාරණා පැත්තක තියමුකෝ අපි දැන් මේ සින්දු වල බොහෝ අයිතිය තියෙනවා ඔයාට නේ අනේ මට ගොඩක් තනුවත් මම රචනයක් මම හැබැයි සමහර ඇන්ට අර ලලක්ක ගීත ඇන්ටන් අයියා මගේ මරු හල්පිට අයියා ලියලා දුන්නේ ඉතින් මේ ඒගොල්ලෝ හල්පිට අයියා කෙනෙක් ජනප්‍රියම කෙනෙක් ඇන්ටනිය දැන් සෑහෙන ජනප්‍රියත්වයක් ඉන්න කෙනෙක් මම තමයි කිව්වේ මට මේ ආදර ලව් ගීත නේ මට එක්කෝ පාතාලි කෙනෙක් සඳහා එක්කෝ රටේ පිළිගත්තු නෙමෙයි පිළි නොගත් ඇමති කෙනෙක් മന്ത്രി කෙනෙක් එහෙම නැත්නම් ගණිකා වෘත්තියේ දෙන ගණිකා නාය එහෙම ඉන්නවනේ කියලා මෙයා ඉතින් අර බජාර කියලා ලලක්ක කියන එක වෙනනම් මම දුන්නේ ඉතින් මම බජාර කියලා ලලක්ක කියලා වෙනස් කළා ලලක්ක කියලා දාලා මං අහන්න හදුව දැන් ඒ ගීතවල පරමායිතිය ඔබ සතුවතියෙද්දි තව කෙනෙක් ගායනා කරද්දී අතරම බෑන්ඩ් එක මම දකිනවා බෑන්ඩ් එක දන්නවනේ මේ ඔය නෙවෙයි කියලා ඔය අනිවාර්යෙන් දන්නවා ඒකෝර මේ බෑන්ඩ්ස් එක කතා කරලා මේ බෑන්ඩ් 90ක් වගේම කැමති නෑ වැඩේට නමුත් සමහර වෙලාවට සංගීත ප්‍රසංගයකදී ඕගනයිසර් හරවක වෙන්නේ සමහර ඕගනයිසර්ලා දන දන කරනවා මොකද මට බෑනේ මහත්ය අද කාලේ ඒක රුපියල් 10 15000 ෂෝ එකකට ගන්න. ගෙවල් හැදුවා තාප්ප ගැව්වා ළමයි ගැන්නු කැම්පස් ඇරියා. දැන් ඒ වගේ 10 ගුණයක් ගත්තත් සල්ලි නෑ. ඉතින් ඒකත් එක්ක ඔවුන්ට ලේසි ඇත්තටම වයඹ ජොලිසිය. ආව ඌ වයඹ. නැගෙනහිර ජොලිසිය උතුරු මැද. මට මේක මොන්නේ නැතු වෙනවා තව ටික. ජොලිසියෙත් දාගෙන අඩු මුදලට හැබැයි මම තෘප්තිය අපේ රූකාන්ත කියපු දෙයක් තමයි රූකාන්ත චැනල් එක මට ආ අර මගේ අර මම ධන ගණ බඩ ගණ කාලේ මම කොහොම යුරෝප් රට පිටරටවල පවා රූකාන්ත චැනල් එක අතුල සමිතා එඩ්වර්ඩ් චරිතා මතක් කරන්න ඕන මට බොහොම ආදරේ කවුරු කළා එතකොට නිරෝෂණන්ගේ නිරෝෂ විරාජන් නේද ගොඩක් සෙට් එකක් හිටිය අපිට ගරු කරන දැන් ගරු කරන ඒකලුගේ රූකාන්ත තමයි මට කිව්වේ වැඩි කරන ලස්සට ඉන්න ඕන හොඳ වාහනයක් ගන්න රූපාන්තරේ මේ තමයි රත්තරන් කලාකරුවෝ හැමදෙනා මේ වගේ තමයි මතක අමතක වෙන ගොඩක් දෙනා මේ මතක් කරන්න ගොඩක් දෙනා ඉන්නවා රූකාන්තය සාමාන්‍ය ස්ටාර් කෙනෙක් මන්තකේ මේන්ටේන් කරන්න ඕනේ විදිය ක්‍රමවේද ඔහු ඇත්තටම ගායකයෝන්ගේ ස්ටාර්ස්ලා අපේ ඉන්නවා තරු ලක්ෂණ ඇතුව වේදිකා ගත වුණේ ඔහු තමයි දන්න කාලේ නේ දක්ෂ ළමයි ගොඩක් ඉන්නවා ඊටම වටිනා දක්ෂ ළමයි ඒ කොච්චර හිටා රූකාන්ත කියන්නේ වෙනම කතන්දරයක්
ඔහු ඒ ඔහුගේ ඒ උපදේශ මම අහලා තියෙනවා මීට කලිනුත් බොහෝ දෙනාම ටීවී රේවින් ටීවී වල දැකලා තියෙනවා ඔහු ඒ උපදේශ සපේලා තරුවක් වෙන්නේ කොහොමද තරු ලක්ෂණ ඇති කරගෙන වේදිකාවක සහ සමාජයේ ජීවත් වෙන්නේ කොහොමද කියලා ඔහු උපදෙස් සපයනවා ඒකට සාක්ෂියක් ඔබත් තමා වෙන්න තව චුට්ට මතක රූගන්දි කියන මතකනේ මම ගැලැක්සිස් බෑන්ඩ් එකේ මම ඉවත් වුණා ඉවත් වුණා ඉවත් කළා මම දෙකම කියනවා එතකොට ෂෝ එකේ ඉන්නෝ ගිහින්දා අපේ ෂෝ එකේ ගැලැක්සිස් නෙමෙයි මොකක් කරේ වෙන්නේ රූගන්ද යන ගම ඒක රූගන්ද චම්ලකෙන් දෙන්නම ගන්නේ 25000 25000ක් කියද්දි දැන් ලක්ෂ 10ක් වගේ ඒ කාලේ හිටියේ නේද යනගම සාක්කුවට මට සල්ලි දාලා යනවා. දාලා යනවා. ඉතින් දැන් දන්න ඉතින් මේ මොකක් හෝ හේතුවක් වුණොත් වයි මුණනේ කියන එක. හැබැයි ඔය එඩ්වර්ඩ් අයලා එහෙම මත මට මගේ රූපාලි වැඩසටහන රූපව මට මං ගැන කියලා තිබුණා. ගොඩාක් දෙනා. ඉතින් හැබැයි ඉතින් මං නම් කියන්නේ හැම කලාකරුවම කවුරු හෝ වේවා අපි කරන කියන දේවල් අපි වැරදි වෙන්න පුළුවන්. නිවැරදි වෙන්න පුළුවන්. වේදනාවම කතා කරන තාලෙ වෙන වෙනම නමුත් හිතේ පොපි තියා ගන්න කුණු කර හිටු තඩයක් නැහැ. අපි නිහතමානී විය යුතුයි. අනිවාර්යයෙන්. අපිට ලැබෙනවා. අනිවාර්යයෙන්. අපි නිහතමානී විය යුතුයි. ඒ අපිට පෙරලා ලැබෙනවා. ඒක තමයි ඇත්ත කතාව. ජොලිසියා සංකල්පෙන්නේ කොහොමද? වත්ත බලාගෙන ඉන්න කාලේ දෙන්නේ. ඔව්. නෑ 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 අර බ්ලූ සයින් කියලා බෑන්ඩ් එකක් තිබුණා. ඒක ඒ කාලෙම ඔන්න ඊටත් ඉස්සෙල්ලා පොඩි පොඩි බෑන්ඩ් තිබුණා. මොකද ඒවද? ක්‍රිෂෙන්ඩෝ කියලා අපේ නෑදෑයෙකු බෑන්ඩ් එකක්. ඒ බෑන්ඩ් එකේ මම මතකයි බේස් ගැහුවේ සංගීත් වික්‍රමසිංහ. ටැලන්ට් ඉතින් ඒ කාලේ අපි කොණු කාලේ. ඉතින් එයාලට සංගීතවලට කිට් වෙන්න බෑ අපිට. සංගීතය හැම පැත්තෙම දක්ෂනේ. සංගීත විජේසූරියත් ඒ වගේ. ඒ සංගීත ඒ කාලේ හිටිය මේ සංගීත් වික්‍රමසිංහත් එහෙමයි. මට මතකයි බෑන්ඩ් එකේ තියෙනවා සීටි ෆ්‍රැන්ඩ් විසින්දු කියනවා. ඔය කාන්තා හඬින් කියනවා. ඒ මගේ එක එක හඬවල් තිබුණා. අන්තිමන 100 හඬාවකින් ඉඳලා ගියා. නැති හඬ. ඒ ජොලිසිය උනේ පුංචි කාලේ අපේ ගෙවල් ළඟ ඔය අංකල් කෙනෙක් මාමා කෙනෙක් යනවා කොහු මූලෙ වැඩ කරන්න. ඉතින් ගොඩක් ග්‍රාමීය ගමේ යද්දි යන්නේ එයා යන්නේ හොඳ ලස්සනට කොහු මූලෙ වැඩ කරලා එද්දි එන්නේ අර මහන්සියට දෙකක් දාලා. කවාලා විලෙන්නේ යටි අගෝ ඒක තමයි සින්දු ඒක තමයි මේ තනු ඔක්කොම එහෙම කියද අපේ අයියලා හූ කියන කියන්නේ බාලා විලෙන්නේ කවුද එක හූ කියන්නේ කියලා ඉතුරු ටික දෙයගේ වේට ම අපි පොඩි ඔතන යද්දි මම කවාලා විලෙන්නේ දයි කියලා අර කුණු හරු ටික කියන ඉතින් පොඩි කුණු හරු කියන්නේ අපේ තාත්තේ මනුස්සයෝ බයින කියන්න බා කියලා ඉතින් ඒක මම බෑන්ඩ් වල සින් කරද්දි මේ ගැලැක්සිස් එන්න කලින් බ්ලූ ෂයින් ඒ මම ආලි බෙන්ද නස්තොපුල සිංගර ඔය වගේ මිනිස්සු වල මොකද මේ කටහඬ අර ඒ වගේ ගම්බි පුදි අපුඩි ඔය දින කරේ කියලා ඔය වගේ කියන්නේ බන්නු බන්නු පුරව පිටිවැස සුරදලේ වැඩි කරන රවිගේ අපේ මේ කොන්සිට්‍රේෂන් ට්‍රාන්සිට් හොටෙල් එකේ ඉන්න කට්ටිය තමයි ට්‍රාන්සිට් හොටෙල් එකේ ඉන්න සුරදලේ වැඩි කරන අපේ බලු සුරතලුන් දෙදෙනෙක් ඒ දෙන්නත් කෑ ගහනවා ජොලිසියගේ හඬට ඒ දැන් කොහොම වල වැඩ කරන 100 නිසාද සංකල්පෙන්නේ ඒ ජොලිසිය නේ එතකොට එයා කියන්නේ කවාලා ඉතින් මම හැබැයි සිංග කරද්දි මෙමය හැබැයි ඒ ගීත මගේ නෙමේ වටිනා වස්තුන් අපේ සෙබස්තියා මාස්ටර් එයාගේ ගීතයක් එයාගේ තාත්තාට මතක නැහැ කොහොමද අපි දන්න ගීත කවාලා ඒක කියන්නේ මෙහෙම රස කවාලා විලඳ ජාති ඇති කලාත්‍රන් කූඩුවේ ගිරවා අර අපේ දනේ එයා කියන්නේ කවායා විලෙන ජාති අතිකලරණ කුඩේ කියලා හරිද අන්න ඒ වගේ කතන්දරයක් කියන්නේ ඉතින් මම කවාලා කොල්ලෝ විලෙන ජාති ජාති අතිකලරණ කුඩුවේ ගිරවා අන්නේ ගපිය කොල්ලෝ අන්න එහෙම තමයි අපි බැලුවානේ ඩාන්ස් කරන කට්ටියගේම සියා ඔ වැඩ වැඩ කළා මම හිතන්නේ නේ ඔය සියා එලියට එද්දින් රැවුල හදලා කොණ්ඩේ හදලා වෙන විදිහකටනේ එන්නේ ඒ කාලේ හිතුන්නේ නැද්ද මම තියෙන පෙනුමම යම්කිසි විදියකට කරගෙන ඩෙන්ටිටි එක හදාගෙන දැන් ওই ප්‍රශ්නත් ඇවිල්ලා තියෙන්නේ ඒක නිසා තමයි මේ එහෙම ඩෙන්ටිටි එකක් හදාගෙන හරි කිව්වා මට ඔක දුකා කිව්වා දුක් ගන්නාරල කිව්වා අවුරුදු ගාන නිසා ඉවරසිය ස්ටාර්ට් එකේ මට කො මචං උඹට කවදා හරි ඔක පාඩුවක් වෙනවා කියලා ලුකෝය ලුකෝය ඔයාට ඔක පාඩුවක් වෙනවා ඔයා දන්නේ නැහැ නේ කවුරුත් අනේ අනේ අවුලන්නේ ඒ කාලේ හොර සීලා වෙන්නේ නැහැ. පස්සේ ජනප්‍රිය වෙනවා උන් තමයි ඉතින් අපේ ලංකාවේ. හැබැයි හොඳයි සිංකන සමහරු නානවා. හැබැයි මට මතක් කරා ඔයා කිව්වා මගේ ප්‍රථමයෙන් රැවුල හැදුවේ තරිඳු ප්‍රියමානන්ද. දැන් විදේශ ගත ඉන්නේ හොඳ කලාකාරයෙක්. එයාගේ අයියා නීල්ටි. නීලානන්ද අපේ මට බොහොම උදව් කරපු කොල්ලෝ දෙන්නේ. එයා තමයි රැවුල හැදුවේ. ඕක හැදුවේ බ්ලූ ෂයින් බෑන්ඩ් එකේ ඉඳද්දි. නිකන් අපේ නන් ස්ටොප් එකේ මම 100 කෙනු සින්දු කිව්වා. එතකොට
ඒක මමයි ඩෙන්සිලි කොහේ හරි ගියාම ටුවර් එකක් අපි දෙන්නම විකාර කරන්නේ. ඩෙන්සිලි අඩු ගන්න මේ කිසි දෙයක් කරන්නේ නැහැ නේ ඔය බීම වගේ දේවල්. මමත් නැහැ ඉඳලා හිටලා පොඩි අර ඔය අහිංසක ගෑන ළමයි බොනේ තියෙන පොඩි මෝතක්. ඒ වගේ එකක්. අහිංසක ගෑන ළමයිද බොන්නේ? නැත්තම් ගෑන ළමයි බොන අහිංසක බීමද බොන්නේ? ආ අහිංසක බීම බොන ළමයි ඉන්නේ. ඒ වගේ අම්මම ඉඳලා හිටලා. දැන් ඉතින් තරහ වේ අපි. ඔව් ඔව් ඒකත්. දැන් නම් ඉතින් අහිංසක නැහැ අපේ කාන්තාව. ඒක දැන් නම් නැන්න ෂෝ එකට එන්නේ නැහැ මෙයා ඉන්නේ. සමහර අය. ඇත්ත තමයි අහිංසක ළමයි අරග බොනවා. ඔව් ඔව්. අර ටිකක්වත් ඉන්නවා. ඔව් ටිකක්. ඉතින් අපි අහිංසක නැති ළමයි අරග බොනවා. ඩෙන්සිලි මමයි විකාර කරනවා විකාර කරලා විහිළු කරගෙන යනවා. ඩෙන්සිලි කැමරා එක 6 ගමනක් දාලා හොටෙල් එකේ. 6 ගමනම ගිය ගම හම්බුණා. මොකද නෑ අසාධාන සල්ලිම නෑ හම්බෙයි කියලා. එතනම තියෙන හැබැයි ලංකාවේ හොටෙල් එක නෙමෙයි. දිටු. ලංකාවේ නම් බඩු තමයි. කැමරා එකක් තියලා ගියා. එදා තමයි මගේ වැඩි ආරක්ෂාවට මේරන්ස්ලාත් එක්ක ගියා. මේරන්ස්ලාත් ගිහලා ඩුබායි සිං කරලා ඊළඟ ෂෝ එක තියෙන්නේ කුවේට් ක්වෙල් සිං කරලා ඩුබායි. හැබැයි නලින් තමයි මම හඳුන්ලා දුන්නේ. නලින් මතක් කරන මේරන්ස්ගේ ජූන් වල යාළුවනේ ෆ්ලයිට් එකේදී හරි හිතවත් සහෝදරේ ඕස්ට්‍රේලියාවේ මේරන්ස් ජූට් රත්තරන් ගොල්ලේ මිනිහා මේ මොකද නලින් තමයි මේ ජොලිසිය දාමු කියලා ට්‍රයිකෝ සමාගමට කියලා එයාලා වැඩි ජනප්‍රිය කෙනෙක් නෑ නේද ආල් මට එදා පස්සේ දිගටම ෂෝ පිටරට වුණා. අවුරුද්දේ දෙකම තුන් ගමන යනවා. ඒ දේ නලිව මතක් කරනවා. නලි හොඳ මිනිස්සෙක් හොඳ හිතවතෙක් හොඳ නායකයෙක්. ඒක නලියා තමයි මේ චන්දුවා මරින් මචං මෙහෙමයි කියන කතා කරන්නේ. අපි ඉතින් නලින්ලා එන්නේ ඉස්සෙල්ලා අපිට ෆ්ලයිට් එක හම්බුන අපි ආවා ඩුබායි. නලින්ලට වීසා ඕකේ වුණේ නෑ. නලින්ලා එන්න බැරුව ගියා. ඔක්කොට කේස් එක පුර. ඊට පස්සේ අපිට අහවල දවසේ යන්කෝ. ඉතින් මම වැඩි ආරක්ෂාව රැවුල තිබ්බා. අපි හිටපු රූම් එකේ උඩ කෑල්ලේ. අර ෂොපින් කරපෝ දාගත්තා ආවා රැවුලෙහි. මෙහා වයිෆ් කිව්වා මේ නීල් අයියා ඔයා අද ලංකාවට එනවද කියලා ඇහුවා. මම කිව්වා ඉතින් ආවනේ මොකද මේ කුලිපටි ෂෝ එකක් තියෙනවා. මම කිව්වා යන් යන් කීයකට හොයාගන්නේ කියලා. රැවුල නැහැ. රැවුල නැහැ. ඊට පස්සේ රැවුල නතු ජොලිසිය තමයි පාර කරගන්න නැහැ කවුරු. ඒකල හොරසි කියලාත් නැහැ. පස්සේ මම අපේ පිටිපස්සේ ගෙදර ඇත්තම අපි ඉන්නවා තිලක් රංජන කියලා ජෝඩුවක් ඒ දෙන්නගේ කොල්ලෙක් හිටියේ අපේ දුවලත් එක්ක සෙන්න රජී කියලා. උන් දැන් තාත්තලා ලොකුයි. මේ මාමේ මේ වගේ රැවුල් වගේ නේද මේ මේ රෙදි කෑල්ල කියලා වෙනද කළා අපි ටොයිස් අර ටෙඩි බියස්ලක් වගේ එකක්. අපේ වයිෆ් එවෙල මෙහෙම රැවුල්. ඒක තමයි දැන් ලෝකේ වටේම ගියේ. එදා ඒ මහප්පේ. ඒ තරින් හදපු එක ඩුබායි. ඩුබායි සීයලා දන්නද නැහැ ඒක. හොටෙල් එකේ වැඩ කරපු කවුරුවත් හරිය හම්බෙලාද දන්නේ නැහැ. සීයේ වැඩේ පටන් ගන්න. හම්බෙලා අල්ලන්නේ දන්නද මෙහෙම. දැන් රැවුල් මෙහෙම අල්ලන්නේ මොකද්ද මේ කියලා. ඔව් මුලින්. උන් දන්නේ නැහැ. ඒ මිනිස්සු. මම ගිහලා පුච්චන්නේ ඇති. අනිවාර්යෙන්ම. කන්දොයි දැන්වත් ඔයාලට හිතෙන්නේ නැද්ද? වෙන ඩෙන්ටිටි එකක් හදාගෙන දැන් ඔබගේම සින්දු තියෙනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. නිර්මාණ පිළිබඳව ප්‍රශ්නයක් නැහැ. එතකොට සංවිධායකවරු බෑන්ඩ්ස් ඒගොල්ලොන්ට ප්‍රශ්නයකුත් නැහැ. ඒගොල්ලෝ දන්න මේ ඇත්ත ජොලිසිය තමයි. ඔයා තමයි මේ. ඔයාට ඒ නිර්මාණ ඔබේ නිර්මාණات තියෙන නිසා වෙන ඩෙන්ටිටි එකකින් ජොලිසියා කියන කැරක්ටර් එකට හානියකුත් නොවි බැරිද අලුතෙන් වැඩක් කරගෙන එන්න? මම මහත්තයෝ මෙහෙම දෙයක් දැන් මගේ ඒක පුද්ගල ගීත සංගය තිබුණා කටාරුල මගේ යාළුවෙක් මංජු කියලා එයා වෙලොන් අධිපති හරි හොඳ කොල්ලෙක් ඔයාලා වගේ වයසින්ද එයා මට ටුවර් එකක් දුන්නා අපේ ඇන්ටන්ලා ඇරොස්ටා බෑන්ඩ් එකත් එක්ක දීපල ඇදන් ජොලිසිය දුන්නා ජොලිසිය හොයනවා මම මෙහෙම ඉන්නේ මොකද කරින්න මට කිව්වා සින්දු කියලා එහෙම ඔයාලා යන හැමනේ මේ සතියක් දෙකකින් මම කිව්වා මෙහෙමන්නේ මොනව බලන්නද කටාරුල වැලි කඳු බලන්නද කියලා අපේ ලංකාවනේ හොඳ ගියද්දි එන්ඩු කෙල්ල ඉඳලා ෆන්ඩ් එකක් දුන්නා. ඒක මම විහිළුවට ආච්චිලා සීයලා කතන්දර කියද්දි ෂෝ එකක් කළා. එතකොට දැන් අවුරුදු ගානට ඉස්සෙල් මගේ වන් මෑන් ෂෝ එකට ඒ වෙලේ ලක්ෂ 20ක් ඒ කාලේ යනවා. හොඳට කරන්න මහා පරිමාණයෙන් කැමරා දාලා එතකොට කිව්වා මෙහෙ කරමු කියලා. මොකද මට බෑන්ඩ් එකක් මේරෙන්ස් එකේ සුමිත් කීබෝඩ් කළේ. ඔය දැන් කතාවේ චන්දන පුතේ තමයි බෑන්ඩ් එක ලීඩ් කළේ. බෑක් ටු බෑක් කියලා බෑන්ඩ් එකක් හදා. ඒ බෑන්ඩ් එක නෙමෙයි ඒක තමයි තිබුණු බෑන්ඩ් එක. අදන් කටාර ටුවර් එක ගියා. එයා ලොකු ගානක් වියදම් වුණා. සාර්ථක ටුවර් එක. ප්‍රථමයෙන් ජොලිසිය පොල් දෙල් පාන දාල්ලනෝ. ඊට පස්සේ ජොලිසිය අයියා සුදුසිය එනවා. එයා වෙනම ගායකේ. එතකොට ඒ අතරතුර බෑන්ඩ් එක බෑක් කරනවා. ඊට පස්සේ ජොලි සනා එනවා. ජොලිසිය පුතා වෙනම කැප් එකක් දාන වෙනම රෙස්ටෝන්ට් පැත්තේ. ඊට පස්සේ මන්ද බුද්ධගේ දරුවෙක් කියලා ඒ ජොලිසියගේ පුතේ. එයා ජොලිසියගේ මේ ඔක්කොම සිං කරා. ඊට පස්සේ තමයි ජොලිසිය අන්තිමට එන්නේ. ඒ කතන්දරේ දැන් අපි මේ රවිගේ බෑන්ඩ් එකක් දාන අපේ ප්‍රවීණ සෙට් එකක් ඉනේ රවි මල්ලි. එතකොට රොයි කාර්ය කරන සංසයින් ගහපු හොඳ ප්‍රවීණ දක්ෂ ජනප්‍රිය එයා
අපේ අපේ වයස මට්ටමට සෙට් වෙන කට්ටියක් සුසන්ත ඉතින් අපේ හිතේ තියෙන දේක් කරන්න මේ ඔයා කියපු කතන්දරේ ඒ වගේ විදිහුනේ මම හිතුවේ කැරක්ටර් එකට ආ කැරක්ටර් ආ ඒක ජොනිසිය ඔයා මොකද කියන්නේ කියන්නේ ඔයාලා ගයි මොකද ඔයාලා තරුණ අදහස් ඔයාලා දන්නවා ඔයාලා ෆීල් එක තේරෙනවා ඔව් මට හිතෙන්නේ මෙහෙමන්නේ නෑ ඔහොමම නෙවෙයි ඔයම නෙවෙයි අර දැන් ජොනිසිය කියපුවාම අවුරුදු ගාණක් හැදුන ඉමේජ් එකක් තියෙනවා ආ ආ එතකොට ඒ ඉමේජ් එකත් මික්ස් වුණා නමුත් අර කිව්වා වගේ ඔයාව මෙහෙම දැක්කම හඳුනා ගන්න පුළුවන් කැරක්ටර් එකක් හදන්න. සමහර වෙලට ෆැෂන් එක වෙනස් කරලා. දැන් මේ වගේ ගායකයෙ මට මතක් වෙනවා. ඔව් ඔව් ඉන්න ඉන්න. කැප් එක දාගෙන මේ නම් වශයෙන්ම කියන්න පුළුවන්. නම් වශයෙන්ම කියන්න පුළුවන් මෙහෙම ගායකයෙ. දැන් මේ කැප් එක දාන්න මම කොන්නේ මේ හරි වැඩි. ඒක ඉන්නනේ. ඔව් ඒක ගොඩක් මෙහෙ උඩට යනවා වැඩි කොන්න. වැඩි. ඉතින් නවත්ත ගන්න නේ. වැවෙනවා ඉන්න ගම. ගලවන්න එපා. ගලවන්න. කලවන්න නැති වේවා. ඒක දැන් මැද කොන්නේ නැහැ තත්ටි. ඒ වගේ එකක් හදාගන්න අයියේ මට හිතේ. ඔව් නෑ ඇත්ත දැන් මට ගෙන ගොඩක් දෙනා යාළුවෝත් කියන මේ කරපන් කියලා. අපි දැන් කතා කරමු උපේක්ෂා. මේ වෙද්දී අපි දන්නවා උපේක්ෂා ජනප්‍රිය ගායිකාවක් රීම්ස්තා හරහා ශේෂ්ත්‍රයට පැමිණෙන ඔබ ආරාධ නෙවෙයි ඔබ නිතරම කියනවා. ඔබ එක පුන පුනා කියනවා. මම නෑ. ඇත්තටම අඩු ලේසියෙන් කියන්න තිබ්බන උපේක්ෂා. ඔයා දැනගන්න මම දැන් ওই උපේක්ෂා රීම්ස්තා නේ මම මට ඒක උඩ මැස්ට බංගු වෑන් එකක් තිබුණේ. දෙවෙන දුව ඒ ලෙවල් මේ කැම්පස් සෙන්ඩ එයා ඉතින් වෙනම එයා ඩොක්ටර් කෙනෙක් වෙන්න පාඩම් කළේ නංගි ඩ්‍රීම් ස්ටාර් වෙදින මෙයාත් ඒකට බැහැලා වැඩ කළා එයා විභාගෙනු ෆේල් වෙන නමුත් කැම්පස් අවුට්ල එයා දැන් චාර්ටර් ටාගට් එකේ හස්පතල දෙන්නම් ඉතින් මම ෂෝ වලට ගිහිලා නිදි මරාගෙන වෑන් එකේ උපේකව දාගන්න මෙතෙන්ට එනවා නිවුස් මේ ළමයා ඉස්කෝලේට ළමයට අවුලක් වුණා නිවුස්ටත් බාලිකාවට ගිහී ඊට පස්සේ නැයිනේ කොහොම අවුලක් වුණා කියන්නේ අර කලා කටයුතුලේදී පොඩි ප්‍රශ්නයක් තියෙනවා ඒක නළු ලියන්න බෑ ටිකක්. නමුත් අපිට ආරාධනා කළා ඒ සින්දු කියන්නේ. උපේකාගේ දැන් බෑන්ඩ් එකක් විදිහට තමයි ඒගොල්ලෝ ගායිකාවන් විදිහට නේ. ගායිකාවන්. ඒ කියන්නේ වෝකල් බෑන්ඩ් එක. වෝකල් බෑන්ඩ් එකක් විදිහට ඒගොල්ලෝ යනවා ෂෝස් වලට. මේ සංකල්පේ ගියන ඔබද ගොඩක් හිතාගෙන ඉන්නවා එහෙම කියලා. මම දන්නේ නැහැ. එයාගේ හස්බන් තමයි එයාගේ දිනුව පිටිපස්සෙන් ඉන්නේ. අපේම දරුවේ හොඳ කොල්ලෙක්. බෑනා. එයා තමයි මැරෙන්නේ එයාගේ ජොබ් එකත් ගෙදර කරන ගම එයා තමයි පිටිපස්සේ software engineer කෙනෙක්. එදින කෙනෙක් එයා මේ තමයි පිටිපස්සේ ඉඳ හැමදේම කරන්නේ. මටත් එක එක ideas දෙනවා. ඉතින් මම කක් පටන් ගන්නවා. YouTube channel එක අය බෑඩ් වෙලා නැහැ කියනවා. අයිය දැන් බෑන් හරහනේ ශේෂ්ත්‍රයට එන්නේ. දැන් ඊට පස්සේ මම හිතන්නේ ලංකාවේ සිං නොකරපු බෑන්ඩ් එකක් නැහැ ඔයානේ. හැම බෑන්ඩ් එකක් සමගම පව මේ දැනට එන බෑන්ඩ් පව හැම හැබැයි එතන පොඩි කතන්දරයක් තියෙනවා. අර හොරසියලට බැක් කරනවනේ හැමතැනම පොඩි බෑන්ඩ් පව. පොඩි බෑන්ඩ් කියන්නේ ජනප්‍රිය නෝ ජනප්‍රිය වෙමින් පව තියෙන. එතකොට මන් දන්නේ නැහැ මම සින්දු පෙර ඔව් අපි හොරසිය හම්බුණානේ. එයාට එයා ඒ සින්දු තමයි ගන්නේ. බැලින් නැහැ. ඒක මට මගේ සින්දුන් අල්ලලා තියෙන කොල්ලෝ ටික. ඕන බෑන්ඩ් එක. අල්ලලා තියෙන. අයියා මම අහන්න ඇති මේ වැඩ කරපු බෑන්ඩ්ස් වලින් කැමතිම බෑන්ඩ් එක. අන්න මම අමාරු ගන්න. ඔක්කොම ආදරේ. ඔක්කොටම ආදරේ ගරු කරනවා හැම බෑන්ඩ් එකටම මට බෑන්ඩ් ඔක්කොම සියලුම බෑන්ඩ් හොඳයි. නම් මට හොඳයි කියලා බෑන්ඩ් එකක් මට කියන්න පුළුවන්. ඉතින් ඒක කිව්වොත් අනිත් බෑන්ඩ් තරහ වෙන්නේ නැහැ. මම කැමති බෑන්ඩ් එක කියන්නේ මම ආසසින් කරන්න බෑන්ඩ් ඔක්කොඩම කැමති නමුත් මේරිස්ලත් එක ආසයි. මේරිස්ලගේ ගැහිල්ලම හරි ආසයි හරි මාදරේ මම. මට නලින් හම්බෙන්නේ නැහැ. සාමාන්‍ය දැන් නැවතත් මේරියන්ස් එලිමහන් ප්‍රසංග වේදිකාවේ වැඩ කරන්න පටන් අරගෙන තියෙනවා. ඔව් නෑ කොහොමද අපේ මට මම සිං කරලා තියෙනවා ගොඩක් ටුවර් ගිහිල්ලා තියෙනවා. මගේ සහෝදරයෝ වගේ උපේකගේ පිළිගැනීමට නලින් ලැබිලා නිකම් ප්ලේ කළා. තව කවුබෝයිස් කියලා අපේ බෑන්ඩ් එකක් දැක්කලේ අපේ කොල්ලෝ ටික. ඊට පස්සේ නලින් ලැබිලා ෆ්‍රී බෑන්ඩ් එක ඇවිල්ලා සිං කරලා ගියා. හරි සහෝදර සහෝදරවරුනි අපිට කතාවට තිබූ කාලය අවසන්. අපිට දැන් ප්‍රෝග්‍රෑම් එක නවත්තන්න වෙනවා. හැබැයි අයියව කන්ටැක්ට් කරගන්න නම්බර් එකක් කියන්න. මේ තමයි ඇත්ත ජොලිසිය. ඇත්ත ජොලිසියම කියලා ඇඳලා පෙන්නන්න මොකද? තරුණයා කියන ඇඳලා පෙන්නමු අපි. හරි. තරුණයා කියනවා නම් ඇත්ත ජොලිසිය මම කියලා පිළිගන්න. දැන් තරුණේ ජනප්‍රියලා දින්නේ මම රසිකේ. එතකොට නම්බර් එකනේ. නම්බර් එක කියන්නේ. මේ තමයි ඇත්ත මූණ. හොඳට මතක තියාගන්න. නම්බර් එක කියන්නේ 0703 74 83 66 අංකය දිරේ දිස්සනවා. එහෙනම් අයියේ බොහොම ස්තුති අද ආවට අපිත් එක්ක මම හදිස්සිය දැනුම් දුන්නේ. අපි දැන් ආ ෆෝන් එකෙන් නම් කතා කරලා තිබ්බා කතා කරා මම අර මුලින් කිව්වා වගේම. බොහොම ස්තුති
සිංදුවක් එක්කම එන වැඩේ ඉවර කරගෙන යමු එන අයබෝ අයබෝ ජය වේවා එහෙනම් අදට සමු ආරයි යමු අපේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න ඒ වගේම තමයි bell icon එක ඔබන්න එතකොට ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ අලුත් video ලස්සන video ඔයගොල්ලෝ ආදරය කරන video කිසිම මගහැරීමකින් තොරව බලා ගන්න ගිහිල්ලා නම් හැමදාමත් කියනවා වගේ ඉතින් comments වටිනවා comment දාන්න බයින් අය බයින් හොඳ කියන අය හොඳ කියන්න වැරදි පෙන්වලා දෙන්න වැරදි පෙන්වලා දෙන එක තමයි ලොකුම දේ ඒක නිසායි ඔබ අපේ වත්කම වෙලා ඉන්නේ ගිහිල්ලා නම් මම මිහිර Raja Gale, Raja Beruntak, Pasa Miturang Sitialu, Raju Pawati Mitura, Pena Daingia. Raja Gale, Raja Beruntak, Pasa Miturang Sitialu, Raju Pawati Mitura, Pena Daingia. Dikali, Mewagi, Miturulu Kehidia. Dikali, Mewagi, miturulu ke sitia. Siapa jadi eka duela, halu-halu majang diela. Modi joliak nala, ae ena majang diela. Bipa jadi etuela, ona dea keang itena. Ea dahati mitura, ea mitura nuwe hatura. Tarunea Online.